මේ ඉන්නේ අපේ පකීර්ලා දෙන්නෙක්. හරිද? උඹට බං උඹට දැන් රූම් ටුවර් එකක් ගිහින් පෙන්නන්නේ. හරිද? මේ කාමරේ මත්ද්‍රව්‍ය භාවිතා කරනවා. සුදු මහත්තයා. මේ ඉන්නේ. හරි, ඌත් ඉන්නවා. එතකොට මේ කාමරේ දෙන්නෙක් ඉන්නවා බං. හරිද? උන් දෙන්න ලිංගිකව හැසිරෙනවද දන්නේ නෑ. අනේ උන් දෙන්නත් ඉන්නවා. හරිද? ඊළඟට මේ හත කාමරෙත් කට්ටියක් ඉන්නවා. දන්නවනේ ඉතින් ජාතික කෑම කවදාවත් අමතක වෙන්නේ නෑ. මේ එක පකෙක් ඉන්නා උගේ වැඩේ මල් කඩන එක. කෙල්ලෙක් නේ. හයි නේද? පලය යන්න පරයා අපිට බොරු කරා මේ. හරිද? ෆ්‍රිජ් එකක් තියෙනවා. මෙතන කාමරවල කට්ටියක් ඉන්නවා. මේ ටිකේ. අපිට ඊළඟට කබඩ් තියෙනවා. කබඩ් අරින්න බෑ දැන්. උඩ කෑම කන්න නම් මොන ලයින් නෑ. පහළ යල ගෙදර.